මම අද නිර්මාණය කරන්න කලින් මම ඔයාලට පොඩි දෙයක් කියලා දෙන්නයි යන්නේ. මම මුලින්ම මවුස් එක මේ බෑග්ග්‍රවුන්ඩ් එක මතට අරගෙන යනවා. බලන්න. එතකොට අපිට එකතු කිරීමේ ලකුණක් පේනවා. ඒ වගේමයි x හා y කියලා සංඛ්‍යා දෙකකුත් පේනවා. මම වම් පැත්තේ පහළ කෙළවරට අපේ මවුස් එක අරගෙන ගිහිල්ලා දකුණු පැත්තට මවුස් එක මූව් කරනවා. බලන්න. එතකොට x වලාගය වැඩි වෙන හැටි. දැන් මම දකුණු පැත්තේ පහළ කෙළවරේ ඉඳලා ඉහළට මවුස් එක මූව් කරනවා. බලන්න එතකොට y වලාගය වැඩි වෙන හැටි. මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ හැම තැනකම අඳුරගන්න එයාලා ලිපිනයක් දෙනවා. කොහොමද මේ ලිපිනය දෙන්නේ? හරි. හිතන්න මම මේ පෙන්වන කොටුව තමයි අපේ බෑග්ග්‍රවුන්ඩ් එක. මම මේ කොටුව මේ පැත්තට තීරු 400කට බෙදනවා. 1 2 3 මේ විදිහට. ඒ වගේමයි අනිත් අතට පේලි 400කට බෙදනවා. පළවෙනි පේලිය, දෙවෙනි පේලිය, තුන්වෙනි පේලිය. මේ වගේ පේලි 400ක් වෙනකම් බෙදනවා. මේ තීරු 0 සිට 400 දක්වා තමයි නම් කරලා තියෙන්නේ. 0 1 2 3. ඔහොම ගිහිල්ලා 398 399 400 වෙනකම් බෙදනවා. එහෙනම් මේ පේලිත් 0 1 2 3 ඔය විදිහට 398 399 400 විදිහට බෙදනවා. මෙතනදී අපිට මේ එක කොටසක් කොටුවක් වගේ පෙනුනට මේක හරිම පුංචි පොඩි තිතක් වගේ. බලන්න මේ කොටුව. අපි මේකට කියන්නේ 400,400 කියලා. ඒ මොකද්ද? ඒ කියන්නේ 400 වෙනි තීරුවේ 400 වෙනි පේලිය කියලා. එහෙනම් මේ කොටුවේ ලිපිනය කියන්න. හරිම හොඳයි. 3,400. ඒ කියන්නේ 3 වෙනි තීරුවේ 400 වෙනි පේලිය කියලා. ඇයි අපි මේ විදිහට ලිපින දෙන්නේ? හිතන්න මේ රතු බෝලය මෙතන ඉඳලා මෙතනට ගෙනියන්න අවශ්‍ය වෙනවා. අන්න ඒ වෙලාවට අපිට පරිගණකයට කියන්න අවශ්‍ය වෙනවා මෙතන ඉඳලා මෙතනට මේ රතු බෝලය ගෙනියන්න කියලා. අපි මේ පැත්තට කියනවා x කියලා. මේ පැත්තට කියනවා y කියලා. දැන් අපි බලමු අපේ රතු බෝලය තැන ලිපිනය 44,50. මෙතන x වලාගය 44, y වලාගය 50. එහෙනම් මට කියන්න මේ නිල් බෝලේ x වලාගය කීයද? හරිම හොඳයි. 184. y වලාගය කීයද? 50යි. එහෙනම් දකුණු පැත්තට යනකොට x වැඩි වෙනවා. එහෙනම් මට කියන්න මේ කොළ පාට බෝලේ x වලාගය කීයද? 184යි. y වලාගය කීයද? 200යි. ඉහළට යනකොට y වැඩි වෙනවා. මෙන්න මේ ටික පාඩමට යන්න කලින් මතක තියාගන්න අවශ්‍ය වෙනවා. දැන් රතු බෝලය නිල් බෝලය ළඟට යන්න නම් x කීයකින් වැඩි වෙන්න අවශ්‍යද? ඔව්. x 140කින් වැඩි වෙන්න අවශ්‍ය වෙනවා. මේ නිල් බෝලය කොළ බෝලය ළඟට යන්න නම් y වලාගය කීයකින් වැඩි වෙන්න අවශ්‍ය වෙනවද? ඔව්. 150කින්. පාඩම පටන් ගන්න කලින් මේ කොටස දෙපාරක් විතර බලලා මතක තියාගන්න.